Welcome, dear students, to Spoken Way. Today is the third day of your journey. හරි පටන් ගන්න කලින් කියන්න ඕන ඔයා මේ ඉන්නේ elementary course එකේ 3 වෙනි දවසේ. එහෙනම් අද ඔයා මුලින්ම සම්බන්ධ වෙන කෙනෙක් නම් කියන්න අපේ channel එකට ගිහිල්ලා ඒකේ playlist එකේ elementary course එකේ 1 2 බලලා එන්න දවස්. එහෙම නැත්නම් ඔයාගේ දැනුම ටිකක් හොඳයි නම් මේ පාඨමාලාව දරන්න එපා. මේක ටිකක් දැනුම අඩු අයට තියෙන්නේ. ඒත් යන channel එකට ඒකේ intermediate course එක තියෙනවා. අන්න ඒක ඔයා follow කරන්න පටන් ගන්න. හරි අපි එහෙනම් යමු පාඩමට. හරි අද ලෙසන් එක personal pronouns. ඉංග්‍රීසි කියලා කියන්නේ දම්වැලක් වගේ සීලුම පාඩම් එකිනෙකට සම්බන්ධ වෙලා තියෙන්නේ. නමුත් මම තාම මේ සම්බන්ධයට පෙන්වන්න පටන් ගත්තේ නැහැ. අද පාඩමත් මම වෙනම කරලා ඊළඟ දවසේ දවස් 3ෙම පාඩම් අතර සම්බන්ධය පෙන්වනවා. යම්කිසි ලෙසන් එකක් ඉගෙන ගන්නකොට ඒ ලෙසන් එක භාෂාවේ කොතනද තියෙන්නේ කියලා හරියට දැනගෙන අවබෝධයෙන් ඉගෙන ගන්න. දැන් අද පාඩම personal pronouns නේ. හොඳට අහගන්න කොහොමද ආවේ කියලා. ලෝකේ තියෙන සේරම වචන කොටස් 8කට කඩනවා ඉගෙන ගැනීමේ පහසුවට. අපි ඒවට කියනවා parts of speech කියලා. එහෙමත් නැත්නම් word classes කියලා. මොනවද යට පටන් ගමු. pronouns, nouns, adjectives, verbs, adverbs, preposition, conjunction and interjections. මේ අටින් pronouns කියලා කියන්නේ නාම පදයක් වෙනුවට දාන පදයක්. උදාහරණයක් විදිහට ගත්තොත් Supun is my brother and he is a doctor. මේ දෙවන වාක්‍යයේ he භාවිතා කරේ Supun කියන නාම පදයේ වෙනුවට. එහෙනම් he කියන්නේ pronoun එක. කලබල වෙන්න එපා. අපි පිළිවෙලට යමු. යම් කිසි ළමෙක් කියනවා නාම පදයක් දන්නේ නැති බය වෙන්න එපා. අපි ඉස්සරහට ඒකවා උගන්වනවා. අපි පිළිවෙලට යමු. හරි එහෙනම් pronoun එකක් කියන්නේ නාම පදයක් වෙනුවට දාන පදයක්. ඒ වගේම මේ pronouns වර්ග 8ක් භාෂාවේ තියෙන ඉන් එකක් තමයි personal pronouns කියන්නේ මේ අද අපි ඉගෙන ගන්න යන. ඒ වගේම මේ personal pronouns උත් කොටස් දෙකකට වෙන් කරගන්නවා subjective personal pronouns සහ objective personal pronouns කියලා. අද අපි කතා කරන්නේ subjective personal pronouns ටික විතරයි. හරි අපි එහෙනම් එකිනෙක බලමු. පළවෙනි එක I ගත්තොත් සිංහලෙන් මම කියන අදහස එනවා. නමුත් ඔබ සිංහල ඉංග්‍රීසි ඉගෙන ගන්න. එහෙම ඉගෙන ගත්තොත් එහෙම ඔයා අමාරු වැටෙනවා. එහෙනම් මෙහෙම ඉගෙන ගන්න. ඉංග්‍රීසි කතා කරනකොට තමන්ව හඳුන්වා ගන්නා විට සබ්ජෙක්ට් එකේදී ඉංග්‍රීසිය I භාවිතා කරන්න. නිදසුනක් විදිහට මම, මං, මට යන පද වලින් මම ඉංග්‍රීසි කතා කරනකොට මම මාව හඳුන්වා ගන්නවා. හැබැයි සබ්ජෙක්ට් එකේ වෙන්නත් අවශ්‍යයි. මං දන්නවා, මට බඩගිනි, මම සනත්. ඒ ආකාරයට ගත්තොත් මං දන්නවා I know මට බඩගිනි I am hungry මම සනත් I am සනත් ලෙස ප්‍රකාශ කරන්න පුළුවන්. we කියලා කියන්නේ ඔයා ඉංග්‍රීසි කතා කරනකොට ඔයත් ඇතුළුව තව එක්කෙනෙක් හෝ වශයෙන් එකතු වුණොත් ඔයාට we ගන්න වෙනවා. බලන්න මම මාව හඳුන්වගත්තේ I ලෙස වුණාට මාත් එක්ක තව එක්කෙනෙක් එකතු වුණ ගමන් we බවට පත් වෙනවා. උදාහරණයක් විදිහට මම I am a teacher මගේ යාළුවත් ආවොත් මට කියන්න වෙන්නේ we are teachers කියලා. හරි දැන් බලන්න you කියන එක. දැන් you කියන්නේ ඔයා කතා කරනකොට ඔයාගේ කතාව ග්‍රහණය කරගන්න කෙනා. දැන් මම ඔයාට කතා කරනකොට මම ඔයාව හඳුන්වන්නේ pronoun වලින් you අරගෙන. එතකොට ඔයා ඒක වචන වෙන්නත් පුළුවන් බහු වචන වෙන්නත් පුළුවන්. සිංහලයේදී නම් වෙනස් වෙනවා. ඒක වචන ඔයා කතා කරනකොට බහු වචන ඔයාලා වගේ වචනයකින් වෙනසක් තියෙනවා. නමුත් ඉංග්‍රීසියේ දෙකටම you ගන්න. හරි. දැන් අපි third persons වලට ගියොත් first second නොවන කට්ටිය. දැන් මම ඔයත් එක්ක කතා කරනකොට මට මාව first මට ඔයා second. එතකොට මම මාව I ලෙස හඳුන්වගෙන මම ඔයාව you ලෙස හඳුන්වනවා. එතකොට අපි දෙන්නම නොවන කට්ටියනේ එළි අන්න ඒගොල්ලෝ third persons ලා. උදාහරණයක් විදිහට අපි ගෝඨාභය ගත්තොත් ගෝඨාභය ගැන කතා කරන අපි he ගන්නවා. චන්ද්‍රිකා ගැන කතා කරොත් චන්ද්‍රිකා ගැන කතා කරන්න she ගන්නවා. ගෝඨාභය චන්ද්‍රිකා දෙන්නම ගැන කතා කරන ගත්තොත් they ගන්නවා. අපි it මේකෙදි කතා නොකර ඉමු.
හේතුව අපි it වෙනුවෙන් වෙනම වීඩියෝ එකක් කරන මොකද ඒක වෙනමම කතා කර යුතු කොටසක් නිසා දැනට ඔයා දන්න විදියට එක සතෙක් හඳුන්වන්න හෝ පණ නැති එක දෙයක් හඳුන්වන්න it භාවිතා කරන ඒ ඇති දැනට. හරි අපි ඉගෙන ගත්ත ටික සමරයිස් කරමු. ඉංග්‍රීසියේ තියෙන සිනු වචන කොටස් 8කට කඩනවා. ඉන් එකක් තමයි pronouns කියලා කියන්නේ. හරිනේ pronoun එකක් කියන්නේ නාම පදයක් වෙනුවට දාන පදයක්. එතකොට මේ pronouns වර්ග 8ක් තියෙනවා. ඉන් එකක් තමයි personal pronouns කියලා කියන්නේ. ඒතර personal pronouns උත් කොටස් දෙකයි. subjective personal pronouns, objective personal pronouns. අපි අද කතා කරන්නේ subjective personal pronouns දෙක. ඊට පස්සේ මේ pronouns 8 අපි වෙන වෙනම අධ්‍යයනය කරන ඉදිරි වීඩියෝ එකක දැනට පොඩි සරල අදහසක් තියෙනවා. තමන් කතා කරන තමන්ව හඳුනගන්නේ I. එයත් එක තව එක්කෙනෙක් ආවොත් we වෙනවා. කතා කරනකොට කතා කරන්නේ කාටද? එයා තමයි යාගේ you වෙන්නේ. කතා කරන කෙනා ඔයා කතා කරන කෙනා ඒක වචන වෙන්නත් පුළුවන් බහුව වචන වෙන්නත් පුළුවන්. ඒ අනුව you දෙපාරක් අපි භාවිතා කරනවා. ඊට අමතරව මම ඔයත් එක්ක කතා කරන අපිට එළින් අය කතා කරන්න පුළුවන්. ඒක වචන ගැහණු කෙනෙක් she, ඒක වචන බහුව පිරිමි කෙනෙක් he, කන නැති එක දෙයක් හෝ එක සතෙක් it වලිනුත් ඒ සීලුම දේවල් වල බහුවචනේ දේ ලෙස. ඒ කියන්නේ ස්ත්‍රීලිංග වුණත් පුරුෂලිංග වුණත් පන තිබුණත් පන නැතත් සත්තුණත් ඕන දෙයකට. ඒ කියන්නේ ගෑනු ළමයි 4 දෙනෙක් කියනොත් අපි දෙය කියන්න පුළුවන්. පිරිමි ළමයි 4 දෙනෙක් කියනොත් දෙන්න පුළුවන්. සත්තු 4 දෙනෙක් කියනොත් දෙය කියන්න පුළුවන්. පොත් 4ක් කියනොත් දෙය කියන්න පුළුවන්. ගැහණු පිරිමි එකට ඉන්න පුළුවන්. ඒ දෙය කියන්න පුළුවන්. ඒ ආකාරයට දේ භාවිතා කරන්න පුළුවන්. හරි අපි මේ වෙන වෙනම ඉගෙනගත් පාඩම් තුන එකතු කරලා ඊළඟ වීඩියෝ එකේදී ඉංග්‍රීසි කතා කරන්න ලියන්න පටන් ගන්නවා. රෙඩි වෙලා ඉන්න අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. Thank you very much for watching. Spoken Right.